අද වීඩියෝ එකකින් කතා කරන්නේ ඔයා මොනිටයිසේෂන් වලට ඇප්ලයි කරද්දී නැත්නම් AdSense account එකක් හදද්දී අපි මෙතෙක් කතා කරලා තියෙන ඉන්ඩිවිජුවල් ෆෝමැට් එකෙන් ඒ කියන්නේ තනි පුද්ගලයෙක් මේ AdSense වලට මොනිටයිසේෂන් වලට ඇප්ලයි කරන විදිහටනේ අපි කතා කරලා තියෙන්නේ. හැබැයි මේ කේස් එක කොහොමද වෙන්නේ? අපි හිතමුවා මොකක් හරි ඩිපාර්ට්මන්ට් එකක් කරනවා. රජයේ තැනක වැඩ කරනවා සෝෂල් මීඩියා අංශේ. ඉතින් ඒකට අවශ්‍ය AdSense process එක කොහොමද කරගන්නේ? මොකද ඒකෙදි ඉන්ඩිවිජුවල් පර්සන් කෙනෙක්ට නෙමෙයි අපි AdSense ඇප්ලයි කරන්න ඕනේ. මොකද එතනදී පොසිෂන් තිස්සම වෙනස් වෙන්න පුළුවන් නේ ආයතනේ. ඉතින් කතා කරමු කොහොමද මේ process එක කරගන්නේ කියලා. දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක. Calling action. You are watching CREATIVEARTLK. මුලින්ම කියන්න ඕනේ මම මේ වෙද්දි වීඩියෝස් කරලා තියෙනවා මොනිටයිසේෂන් කොහොමද ඇප්ලයි කරන්නේ, ඒ වගේම මොනිටයිසේෂන් කොහොමද රිජෙක්ට් වෙන්නේ, මොන වගේ කාරණාද බලපාන්නේ. මේ වගේ ගොඩක් ටියුටෝරියල්ස් කරලා තියෙනවා. මෙන්න මේ සෙක්ෂන් එකෙන් කාඩ් එකක් කැපි වෙනවා. ඔයාලට ඒ කාඩ් එක සිලෙක්ට් කරලා ඒ වීඩියෝස් ෆලෝ කරන්නත් පුළුවන්. ඉතින් අපි සාමාන්‍යයෙන් ආයතනයකට වගේ මොනිටයිසේෂන් ඇප්ලයි කරද්දි මෙතනදිත් අපි ඉන්ඩිවිජුවල් ඇප්ලයි කරනවා වගේම තමයි අපිට 아무තු දෙයක් කරන්න නැහැ. ඉතින් මෙතනදී පුංචි වෙනස්කමක් කරන්න තියෙන්නේ. ඔයාට සිද්ධ වෙනවා ඒ ආයතනයේ නම අපි හිතමු address verifications වලට. එතකොට address එක දාන්න sections තියෙනවානේ. එතකොට ඔයාලට සරලවම කරන්න තියෙන්නේ ඔයාලා individual apply කරද්දී අපි දාන්නේ අපේ ගෙදර address එකනේ සමහර වෙලාවට ගොඩක් දුරට. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඒ ආයතනයට අදාළ address එකක් තියෙනවා. ඒ ආයතනයට අදාළ නමක් තියෙනවා. ඒ නම සහ address එක ඒ අදාළ field වලට දීලා ඔයාලට පුළුවන් ඒක fill කරගන්න. හරි මේ විදිහට ආයතන details ටික දීලා fill කරගත්තට පස්සේ ඊට පස්සේ ඔයාලට එන issue එක තමයි කොහොමද account එකකට සල්ලි ගෙන්නන්නේ. ඒකත් හරිම සරලයි. අපි ඉන්ඩිවිජුවල් අපි AdSense account එකකට bank account එකක් link කරද්දී අපේ personal account එකනේ link කරන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මේ ආයතන වලට රජ එකක් වෙන්න පුළුවන්, private limited එකක් වෙන්න පුළුවන්, මේ ඕනම දෙයකට account එකක් තියෙනවා. ඉතින් ඒකට ඔයාට කරන්න තියෙන්නේ අපේ personal account එක වෙනුවට ඔයාට සිද්ධ වෙනවා මේ ආයතනයට අදාළ account details accounts add කරලා ඔයාට පුළුවන් සරලවම ඔයාලගේ AdSense account එකට payment method එකකුත් add කරගන්න. ඊළඟට එන issue එක තමයි ඔයාලට ඔයාලගේ AdSense account එකේ individual ද business ද කියලා තෝරලා දෙන්න ඕනේ. ඉතින් ඔයා තනි පුද්ගල විදිහට හදනවා නම් individual විදිහට නැත්නම් individual කියන කැටගරි එක තෝරලා යන්න පුළුවන්. ඒ වගේම මම තා පුංචි දේවල් ටිකක් කියන්න මම හිතනවා මේ වීඩියෝ එක එතකොට complete වෙයි කියලා. මම කලිනුත් කිව්වනේ ඔයා තනියෙන් පාවිච්චි කරන මොකක් හරි platform එකක් නෙවෙයි නම් කිහිප දෙනෙක් එකතු වෙලා කරන business එකක් වෙන්න පුළුවන්. රජයේ ආයතනයක් වෙන්න පුළුවන්. එහෙම වුණොත් අනිවාර්යයෙන්ම business කියන කැටගරි එකේ යටතේ ඔයාගේ AdSense account එක හදන්න ඕන. එතකොට කිසිම issue එකක් නැහැ. ඉතින් මම individual සහ business කියන එක පුංචි comparison එකක් දෙන්නම්. එතකොට ඔයාලට තේරෙයි individual එක සහ business එක අතර මොකක්ද තියෙන වෙනස කියලා. මුලින්ම කතා කරොත් business account එකකට සහ individual account එකකට දෙන payment and services ගැන. එතනදී අපිට කිසිම වෙනසක් බලා ගන්න වෙන්නේ නැහැ payment method සහ services ගැන. ඒ වගේම තමයි අපිට AdSense account එකේ threshold එකත් කිසිම වෙනසක් නැහැ. දෙකේම අවම threshold එක තියෙන්නේ $100 complete වුණ ගමන් ඔයා business account එකක්ද individual ද කියලා නෑ. ඔයාලට payment එක collect කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයා bank account එකක් මේ AdSense එකට add කරද්දී individual වලදී ඔයාලට කරන්න තියෙන ඔයාලගේ personal account එකක් නේ add කරන්නේ. එතනදී ඔයාලගේ නමට තියෙන account එකක් add කරන නිසා අනිවාර්යෙන්ම ඔයාලගේ නම තමයි account name එක හැටියට දෙන්න තියෙන්නේ. ඒ වගේම තමයි ඔයා business account එකක් කරනවා නම් ඔයාට personal name එකක් දීමේ හැකියාවක් නැහැ. අනිවාර්යෙන්ම ඔයා මොකක් හරි private limited එකක් කරනවා නම් නැත්නම් අපි හිතමු රජයේ ආයතනයක් කියලා අනිවාර්යෙන්ම ඒ ආයතනයට වෙන්න උන මම කලිනුත් කිව්වා ඒ ආයතනයට වෙන්න උන bank account එකක් තියෙනවා, account details තියෙනවා. ඒ account name එක සහ ඒ account details තමයි අනිවාර්යෙන්ම business එකක් කරනවා නම් දෙන්න ඕන. ඉතින් මෙතනදී මම හිතනවා ඔයාලට තියෙන ලොකු ප්‍රශ්නයක් निराකරණය වෙනවා. ඔයා social media එක යම් ආයතනයක manage කරනවා වුණත් ඔයාගේ නම දෙන්න බැහැනේ apply කරන්න. ඒකනේ ඔයාලට තිබ්බ ලොකුම ප්‍රශ්නේ. ඔන්න business account එකක් through යනවා නම් ඔයාලට හැකියාව තියෙනවා ඒ අදාළ ආයතනයේ නම අදාළ ආයතනයේ account details දීලා ඒ ප්‍රශ්නෙත් විසඳ ගන්න. ඒ වගේම තමයි ඊළඟ comparison එක ගත්තාම සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා YouTube channel එකක් maintain කරන්න ඒකට manager කෙනෙක් ඒ වගේ මේකට වෙනම primary owner කෙනෙක් add කරන්න පුළුවන්. මේ වගේ ඔයාට ඕනම දෙයක් YouTube channel එක ඇතුලේ කරන්න පුළුවන්. හැබැයි ඔයා AdSense account එක පැත්තට ගියාම ඔයා individual account එකක් run කරන කෙනෙක් නම් ඔයාට හැකියාවක් නැහැ AdSense account එකට තවත් personalize කරන්න. හැබැයි ඔයාගේ AdSense account එක business කියන category එකකින් ගියත් ඔයාලට හැකියාව තියෙනවා ඒකට manager කෙනෙක් add කරන්න. මෙතනදී example එකක් දුන්නොත් අපි හිතමු වර්තමානයේ ඒ අදාළ ආයතනයේ ඔයා මේ සම්බන්ධව බලන කියලා. ඉතින් ඔයාට හැකියාව තියෙනවා ඒ ආයතනයේ වැඩ කරන තාක් AdSense account එකේ manager විදිහට ඔයාට
ඔයාට ඉන්නේ. ඒ වගේම ඔයාට හැකියාව තියෙනවා ඒ අදාළ ආයතනයෙන් ඔයා රිසයින් වෙනව නම් ඔයාට පුළුවන් වෙන කෙනෙක්ව ඒ AdSense account එකේ මැනේජර් හැටියට ඇඩ් කරන්න. ඊළඟ comparison point එකෙන් මම කතා කරන්නේ identity verification. සාමාන්‍යයෙන් ඔයා individual account එකක් run කරන කෙනෙක් නම් ඔයාලට හැකියාව තියෙනවා ID verification එකක් ආවොත් ඒ ID verification එකේදී ඔයාගේ travel license එක, ඒ වගේම national ID card එක, ඒ වගේම passport එක වගේ proof දීලා ඔයාලට හැකියාව තියෙනවා ID verification එක pass වෙන්න. හැබැයි ඔයා business account එකක් run කරනවා නම් ඔයාට හැකියාව නැහැ මේ විදිහට driving license, national ID card, passport දෙන්න. මොකද ඒක තනි පුද්ගල AdSense account එකක් නොවන නිසා. ඉතින් එතනදී ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ business එකට සහ ඒ අදාළ ආයතනයට CIN number එකක් තියෙනවා. ඒ කියන්නේ corporate identification number එකක්. ඒ number එක තමයි provide කරන්න සිද්ධ වෙන්නේ ID verification එකේදී. ඊළඟට මම කතා කරන්නේ address verification එක. සාමාන්‍යයෙන් අපි individual account එකක් run කරද්දී ඔයාලට මතක ඇති අපි දීලා තියෙන address එකට ඒ address එක confirm කරගන්න, ඒක හරිද කියලා තහවුරු කරගන්න අපිට pin එකක් එනවා. ඒ pin එක AdSense account එකට enter කරාට පස්සේ තමයි අපේ AdSense account එක active වෙන්නේ. ඉතින් මෙතනදී business එකේත් ඒ method එකම තමයි කරන්න තියෙන්නේ. ඔයා business එකේ යම්කිසි address එකක් දෙනවනේ. අන්න ඒකට pin එක send කරනවා. individual එකේ වගේම සරලව වාට කරන්න තියෙන්නේ මේ pin එක enter කරලා ඔයාගේ AdSense account එක active කරගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් දුරට pin එක හරහා address verification එකේ issues තියෙන නිසා ගොඩක් දුරට AdSense එකෙන් required කරනවා ID verification එකක්. එතනදී ඔයා individual නම් ඔයාලට පුළුවන් ඔයාගේ driving license එක වගේ කාරණා දීලා ඒ ID verification එක pass වෙන්න. හැබැයි ඔයා business එකක් නම් මං කලින් කිව්වත් වගේම CIN number එක දෙන්න ඕන. ඒ කියන්නේ corporate identification number එක. එතකොට තමයි ඔයාගේ AdSense account එක pin එකක් නැතුව වුණත් verify කරගන්න නැත්නම් active කරගන්න පුළුවන් කමක් ලැබෙන්නේ. ඒ වගේම ඔයාලා දන්නා YouTube එකෙන් අපි AdSense හරහා earn කරනවා නම් අපිට tax එකක් අදාළ වෙනවා. tax එකක් අපි ගෙවන්න ඕන. ඉතින් individual ඔයා creator කෙනෙක් විදිහට AdSense එකේ වැඩ කරගෙන යනවා නම් ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ AdSense සම්පූර්ණ revenue එකෙන් යම් කිසි කොටසක් ගෙවන්න. ඒ වගේම තමයි ඔයා business එකක් කරන කෙනෙක් නම් නැත්නම් මොකක් හරි ආයතනයකට අදාළ AdSense account එකක් නම් ඔයාට සිද්ධ වෙන්නේ ඔයාට ලැබෙන income එකෙන්. ඒ කියන්නේ ඔයාගේ ආයතනයේ යම් කිසි income එකක් උපයනවනේ. අන්න ඒ income එකේ වගේම වියදම් ඒ මත පදනම් වෙච්ච tax ක්‍රමයක් තමයි AdSense එකේ business accounts වලට අදාළ වෙන්නේ. YouTube එකේ tax form එක fill කරද්දී ඔයා ආයතනයක් වෙනුවෙන් නම් මේ වැඩේ කරන්නේ අනිවාර්යෙන්ම business කියන category එක යටතේ fill කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මම මේ ඊළඟට කතා කරන දේ මෙතෙක් කතා කරපු දේවල් වලින් ඔයාලට පැහැදිලි වෙන්නේ නැති. හැබැයි මම පොඩ්ඩක් මේක mention කරන්නම්. individual account එකක් හදන්න ඕනේ කවුද? business account එකක් හදන්න ඕනේ කවුද කියලා. individual account එකක් හදන්න ඕන අපි හිතමු ඔයා විතරක් වැඩ කරන. අපි හිතමු වෙබ්සයිට් එකක් කරනවා වෙන්න පුළුවන්, YouTube channel එකක් කරනවා වෙන්න පුළුවන්, නැත්නම් ඔයාගේ මොකක් හරි තනි පුද්ගල ව්‍යාපාරයක් උදෙසා AdSense account එකක් හදනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. individual apply කරන්න. එතනදී ඔයා තමයි හැම දෙයකටම වග බඳින කෙනා නිසා. ඒ වගේම තමයි ඔයා යම්කිසි ආයතනයක වැඩ කරනවා නම් රජය වෙන්න පුළුවන්, private limited එකක වෙන්න පුළුවන්. එතකොට ඒ ආයතනය ඔයාට නෙමෙයිනේ අයිති. ඒක සාමූහික වැඩක් නේ. අන්න ඒ වගේ අවස්ථාවකදී අනිවාර්යෙන්ම මේ AdSense process එකේ වගේම tax form වගේ දේවල් business කියන category එකෙන් fill කරන්න. එතකොට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම කතා කරන last point එක තමයි මේ AdSense account එකේ අපි හිතමුවා individual හදන්න ඕන තැනකදී business කියන tick එක on කරලා account එක හැදුවා කියලා. නැත්නම් අපි හිතමුවා business කියලා හදන්න ඕන එකකට individual කියලා tick එක on කරලා හැදුවා කියලා. මේක වෙනස් කරගන්න පුළුවන්ද? බැහැ. මේක වෙනස් කරගන්න බැහැ. මේක අපි form fill කරන අවස්ථාවේදී tick කර නැත්නම් mark කරන category එක යටතේ තමයි form එක හැදෙන්නේ. නැත්නම් AdSense account එක හැදෙන්නේ. ඒක පසුව මාරු කිරීමේ හැකියාවක් නැහැ. ඉතින් ඒක නිසා මම මේ කියපු කාරණා ඔස්සේ හරියටම ඔයාගේ category එක මොකක්ද කියලා decide කරගෙන AdSense account එක ඒ වගේම tax form වගේ fill කරන්න. නැත්නම් ඒක පසුවට ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ඔයා ආයතනයක වගේ වැඩ කරන කෙනෙක් නම්. ඉතින් මම විශ්වාස කරනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ඒ ගැන අවබෝධයක් එන්නේ නැති කියලා. ඉතින් ලොකු දෙයක් නෑ මෙතනදී ඔයාලට තේරෙනවා ඇති අපි individual apply කරනවා වගේම තමයි අපේ personal informations වෙනුවට අපිට add කරන්න තියෙන්නේ අර අදාළ ආයතනයේට අයිති informations, address, account numbers, names වගේ දේවල් ඒ අදාළ ආයතනයේ දේවල් දුන්නා නම් හරියටම හරි. ඉතින් ආයතලු tutorial එකක් අරන්නේ මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස් ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.